සාදරයෙන් පිළිගන්නවා Happy Choice TV එකට. අද මම හදන්න කියලා යන්නේ French fries හදන හැටි කොහොමද කියලා. මේක විශේෂත්වය තමයි මම මේක හදන්නේ oven එකේ. හදාගන්නේ කොහොමද කියලා බලමු අපි. ඉතින් ඔයාලත් මාත් එක්ක දිගටම රැඳී සිටින්න. මාව subscribe කරන්න, like කරන්න, comment කරන්න, share කරන්න. අපි බලමු දැන් French fries හදන්න මොනවද ඕන වෙන්නේ කියලා. මේ ටික තමයි අපිට ඕන වෙන්නේ. අපි බලමු කොහොමද මේක හදාගන්නේ කියලා. මම මුලින්ම තෙල් ටිකක් මගේ ට්‍රේ එකේ ගාලා මම මේක පැත්තකින් අරන් තියාගන්නවා. මුලින්ම ඊළඟට මම බෝල් එකකට වතුර එකතු කරගෙන ඒකට මේ මම ඝනට කපාගත්තු අල තීරු ටික මේ වතුරේකට දාලා විනාඩි කිහිපයක් තියෙන්නට හරිනවා. ඉතින් මේ විදිහට මම මේක මික්ස් කරලා ටික වෙලාවක් තියෙන්න හරිනවා. වතුර ටික හොඳට මේක හේදෙන්න මෙහෙම ටිකක් වෙලා මම තියෙන්න හරිනවා. ඕගොල්ලොත් මේ විදිහට මේක කරලා බලන්න. හරිම ලේසි, පහසුවෙන්ම හදා ගන්න පුළුවන්. වැඩි වෙලාවක් යන්නේ නැහැ. ඉතින් දැන් මම වතුරෙන් මේ ටික බේරලා අරගෙන මෙන්න මෙහෙම වියලි සර්වියට් එකක් මතට මේ අල තීරු ටික අතුර ගන්නවා. ඒ කියන්නේ මේ අල තීරු වල තියෙන වතුර ටික මේකට උරා ගන්න මම මේ සර්වියට් එක මතට මේ ටික ඔක්කොම තියා ගන්නවා මෙන්න මේ විදිහට. එතකොට ඉක්මනට මේකේ තියෙන වතුර ටික මේ සර්වියට් එකට උරා ගන්නවා. දැන් තවත් සර්වියට් එකකින් මම මේ උඩ තියෙන වතුර ටිකත් මේ අල තීරු වල මේ විදිහට තද කරලා වතුර ටික මේකෙනුත් වියලා ගන්නවා. මෙන්න මේ විදිහට කරන්න. දැන් අපේ අල තීරු ටික හොඳටම මේ විදිහට කරනකොට හොඳටම වේලෙනවා. වතුර ගතිය හුඟක්ම අඩු වෙනවා. එතකොට මේ තියෙන අපි මේ ටික බෝල් එකට දාගෙන තියෙන්නේ. දැන් මම මේකට රසායන මිරිස් කුඩුත් එකතු කරගත්තා. දැන් තෙල් චුට්ටක් මේ අල තීරු වලට මම තෙල් ටිකක් වක් කරගන්නවා. දැන් ලුණුත් රසායන මේකට එකතු කරගන්න ඔයාලා. සාමාන්‍ය ගානකට ලුණු එකතු කරගන්න. මේ ටික ඔක්කොම මම මිශ්‍ර කරගන්නවා මේ විදිහට. මේ විදිහට හොඳින් මිශ්‍ර කරගන්න. මිරිස් කුඩු ලුණු කුඩු ඔක්කොම මේකට මිශ්‍ර වෙන්න ඕන හොඳින්. ඉතින් මේ විදිහට මිශ්‍ර කරගෙන මම තෙල් ගාගත්තු ට්‍රේ එකට මේ අල තීරු ටික මේ විදිහට අතුර ගන්නවා ට්‍රේ එකේ. මේ ආකාරයට අතුර ගත්තාම අපිට ලේසි oven එකේ තියලා මේ ටික fry කරගන්න. ඉතින් මේක වෙනස්ම විදිහක අත්දැකීමක්. ඔයාලට හරිම ලේසියෙන් හදා ගන්න පුළුවන්. තෙල් වලට එකතු කරගෙන මේක තෙලේ පදින්න අවශ්‍යතාවයක් නැහැ. ඉතින් දැන් මම මේ ටික හොඳින් අතුරගෙන ඉවරයි. දැන් මම මේක oven එකට දාලා fry කරගන්නයි හදන්නේ. දැන් මම ටික වෙලාවක් oven එකේ තියෙන්න ඉරලා ආයෙත් එළියට අරගෙන මේක අනිත් පැත්ත පෙරලා ගන්නවා. අපේ අල තීරු ටික දෙපැත්තම හොඳින් බැදෙන්න ඕන නිසා මම අනිත් පැත්ත හරව ගන්නවා මේ අල තීරු ටික මේ විදිහට. දැන් හොඳට මේ විදිහට අනිත් පැත්ත හරවලා අල තීරු ටික මේ විදිහට ආයි තුනී කරගෙන හොඳින් මේක ආයි නැවතත් oven එකට දාලා හොඳින් fry කරගන්න. විනාඩි 10ක් 15ක් තිබුණාම ඇති oven එකේ මේ තියෙන අපි හදාගත්තු French fries ටික තමයි මේ තියෙන්නේ. හොඳින් මේ ටික fry වෙලා තියෙන්නේ. හරිම රසයි.
සෝස් එක වුණත් කන්න පුළුවන්. ඕගොල්ලන්ට නිකන් ඉන්න වෙලාවට කන්න හොඳම කෑමක් මේක. හදලා බලන්න කවුරුත් එක්ක රස විඳින්න පවුලේ අයත් සතුටු වෙයි මේ වගේ දෙයක් හැදුවාම. ඉතින් ඔයාලා මාව නරඹුවට බොහොම ස්තුතියි. මාව subscribe කරන්න, like කරන්න, comment කරන්න, share කරන්න. ඔයාලත් මේක හදලා බලන්න. අපි නැවතත් රසබර වීඩියෝ එකකින් යලිත් හමු වෙමු.